තාක්ෂණය ගැන හොයන ඔයාව iPhone කියලා පිළිගන්නවා SL GEEK ඉතින් එන තවත් වීඩියෝ එකට මම සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක් වුණත් උඩරින් වීඩියෝස් හදන්නේ එකයි නැත්නම් දෙකයි බොහෝ විට මේකෙදි පළවෙනි වීඩියෝ එක මේකේ අන්බොක්සිං ගැන කතා කරනවා දෙවෙනි වීඩියෝ එක මේකේ ෆුල් රිවිව් එක අරන් ඉන්නේ නමුත් අද මම මේ කතා කරන මාතෘකාව ගැන හදලා තුන්වෙනි වීඩියෝ එක මේ හැබැයි මේක ෆෝන් එකක් නන් නෙමෙයි මේක තමයි අන්තර්ජාලයෙන් සල්ලි හොයන්න මම මෙච්චර කාලයකට හොයාගත්ත සාර්ථකම ක්‍රමය ඒ තමයි Ebates वीडियो पटांग में वीडियो के दम लाइक මේ वीडियो शेयर කරන්න ඕන දැන් දැනගන්න ඒ වගේ මේ වීඩියෝ බලද්දී රතු පාට subscribe බටන් දැම්ම ක්ලික් කරන්න මම මේ channel එකේ ගොඩක්ම tech related videos විතරක් නෙමෙයි e-money අන්තර්ජාල මුදල් උපයන්නේ කොහොමද මේ වගේ දේවල් ගැන කතා කරනවා ඒක නිසා ඔයා subscribe කරලා හිටියොත් ඉස්සරහටත් මම දාන videos වල notification ඔයා ගාවටම ගෙන්න ගන්න හම්බ වෙනවා ඒක නිසා දැම්ම subscribe කරන්න ඒකේ හැබැයි තියෙන පොඩි bell එක මේක click කරන්න එතකොට තමයි ඔයාලට notification ටික ඔයා ගාවටම ගෙන්න ගන්න හම්බ වෙන්නේ ඔයාලට පුළුවන් වෙන SL GEEK හැම වීඩියෝම මිස් නොකර එතකොට බලන්න මම මේකට කලින් videos දෙකක් හදලා තියෙන නිසා සමහර කෙනා Ebates කියන්නේ මොකක්ද කියලා දන්නවා ඇති මේ වීඩියෝ හදන තියෙන ප්‍රධානම අරමුණ තමයි Ebates අර සල්ලි වෙන පටන් ගත්ත තාම බොහෝ දෙනෙක්ට මේක ගැන හරිය අයිඩියා එකක් නැහැ. ඇත්තට මම මේ වීඩියෝ එකේ thumbnail එකේ දාලා තියෙනවා නිකන් ඉඳලා සල්ලි කියලා. මම දන්නවා ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ඒකට එකඟ වෙන එකක් නැහැ. මොකද මේකෙන් නිකන් ඉඳලා සල්ලි හොයන්න බැහැ කියලා. ඇත්තට නිකන් ඉඳලා සල්ලි හොයන ක්‍රමය මේ ලෝකේ නැහැ. ඉතින් හැබැයි මෙහෙම වැඩ අඩුවෙන් කරලා මම මේ වීඩියෝ කිව්ව විදිහටම සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් තමයි Ebates කියන්නේ. මේක ගොඩ දෙනෙක් විශ්වාස කරන්නේ සහ බොහෝ දෙනෙක් මේ වීඩියෝ හිතුවා මම මේ කියන්නේ eBay එකට ගිහිල්ලා මොන හරි බඩු ටිකක් ගන්න මේ Ebates හරහා ඒතොර එන කෑෂ්බැක් එක ඔයගේ account එකට එකතු වෙනවා කියලා. මේක නෙමෙයි මම කිව්වේ. මේකේ රුපියල් ලක්ෂයක් හොයනවා කියන රුපියල් ලක්ෂ 100ක් විතර වියදම් කරගන්න ඕනේ. මේක ගැන නෙමෙයි මම මේ කියන්නේ. මේකේ referral system එක ගැන. මම මේ වීඩියෝ පල්ලෙන් දෙන description එකේ link එකක් දාලා තියෙනවා. නිකන් හරි හිතන්න ඔයා මේ link එකේ ගිහලා sign වුණා කියලා. ඇත්ත මේකෙන් මට කමිෂන් එකක් එනවා. හැබැයි මේ වීඩියෝ මම ඔයගොල්ලන්ට හැදුවේ නැත්නම් ඔයා මේක දැනගන්න නැති වෙයි සමහරක් විට. ඒක නිසා කැමතිනම් පල්ලෙන් තියෙන description එකේ තියෙන link එකෙන් ගිහලා sign වෙන්න. මෙහෙම sign වුණාට පස්සේ ඔයාලට පුළුවන් මුලින්ම $10ක් හොයාගන්න. මේ $10 හොයාගන්න ඔයාලට තියෙන මුලින්ම $25ක බඩු eBay, AliExpress මේ වගේ වෙබ්සයිට්ස් වල මේ කෑෂ්බැක් ලබා දෙන වෙබ්සයිට්ස් වලින් අරගන්න. නිකපට හිතන්න ඔයාලට අවශ්‍යලා දෙන eBay එකේ මිලදී ගන්න $15ක් වටන දෙයකුයි $10ක් වටන දෙයකුයි. මෙතනම $25 සම්පූර්ණ වෙනවා. හැබැයි මේක Ebates හරහා ගත්තොත් මෙතනදී ඔයාලට Ebates ළමගෙන් කමිෂන් එකක් ගෙවනවා. සරලව කිව්වොත් උදාහරණයක් දෙන්න 10%ක කෑෂ්බැක් එකක් තියෙන වෙලාවක eBay හරහා බාන්න මිලදී ගත්තොත් ඔයාලට 10%ක ආපසරක් ලැබෙනවා. $2.5 කියන ආසන්න වශයෙන් රුපියල් 400ක් විතර නා. ඉතින් මේ ගාන වල ඉතුරු කරගන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි. ඔයාලට $25ක පළවෙනි වතාවට බඩු ගත්ත ගමන් ඔයාලට $10ක් හම්බ වෙනවා Ebates මගින් පළවෙනි වතාවට විතරක්. එතකොට ඔයාලට තව $10ක් හම්බ වෙනවා. ඔයා කියන්නේ $25ක බඩු ගත්තොත් ඔයාලට $12.5ක් හම්බ වෙනවා. ආසන්න වශයෙන් රුපියල් 2000ක් විතර. ඒක නිසා පල්ලෙහාදී link එකේ ගිහලා sign වෙන්න eBay, AliExpress මේ අතර Ebates මගින් approve කරන ඕනම website එකකින් ඔයාලට කැමති දෙයක් අරගන්න $25 පන්නන විදියට මෙහෙම අරගත්තොත් ඔයාලට $12ක් ඒ වෙලේම හම්බ වෙනවා. තව එකකින් ගාණක් ඉතුරු කරගන්න පුළුවන්. හරියට 150ක් විතර ඉතුරු වෙනවා. ඔයා ගන්න බාණ්ඩේ. මේක නෙමෙයි කතාව. මේක ඉතින් පළවෙනි දේ විතරයි. බොහෝ දෙනෙක් අහලා දෙන ප්‍රශ්නෙට මම වීඩියෝ අන්තිමට තමයි උත්තර දෙන්නේ. නමුත් අලුත් අය ඉන්න නිසා තමයි ආයි මෙතන වෙන දේ ගැන සරලවම කියන්නේ. ඔයාලට තමයි මේ විදිහට රෙජිස්ටර් වුණාට පස්සේ රෙෆරල් ලින්ක් එකක් මුලින්ම $10 අරගන්න. එතනින් පස්සේ ඔයාලට පුළුවන් earn කරන්න. මේ විදිහට ඔයාලට හැම රෙෆරල් ලින්ක් එකෙන් ඔයාලට තියෙන්නේ කොයි හරි විදිහකට ඔයාගේ යාළුවන්ට ලබා දීලා ඔයාගේ යාළුවෝ මේ ලින්ක් එක අරන් සයින් කරවන්න. මෙහෙම කරන එක්කෙනෙක්ට $25 ගානේ හම්බ වෙනවා. ඒ කියන්නේ ඒ කෙනා ඔයාගේ link එකෙන් sign වෙලා Ebates වල account එකක් හදනවා. account එකක් හදලා ඉවරලා එයා $25ක බඩු ගත්තට පස්සේ එයාට $10ක් හම්බ වෙනවා. අපි කලින් කතා කරපු විදියට ඒ වගේම ඔයාට $25ක් හම්බ වෙනවා. නිකම්පටි දන්නවට දවසකට මෙහෙම 4 දෙනෙක්ව verify කරගන්න පුළුවන් වුණා කියලා. මේව 4 දෙනෙක් දවසකට verify කරගන්න පුළුවන් වුණා කියනවාට ආසන්න වශයෙන් දවසකට $100ක් හම්බ වෙනවා. $100ක් කියන්නේ ලංකාවේ මුදලින් ආසන්න වශයෙන් රුපියල් 16000ක් විතර නම මේ වෙද්දි. ඒතර ඔයාලට දවස් 30ට රුපියල් 4,80,000ක් හොයන්න පුළුවන්. මේ විදිහට දවසට 4 දෙනෙක් වෙරිෆයි වුණා. මගේ සමහර දවස් තියෙනවා දවසට 10 15 මේ විදිහට වෙරිෆයි වෙච්ච. මගේ සාමාන්‍යයෙන් මම කලින් වීඩියෝ එකෙන් පස්සේ මගේ 4000ක් විතර මගේ රෙෆරල් ලින්ක් එකේ සයින් වෙලා තියෙනවා. මම මේදී Ebates මගේ සම්පූර්ණයෙන්ම රුපියල් ලක්ෂ 10කට වඩා වැඩි මුදලක් හොයලා තියෙනවා. ඒක නිසා මම මේ අත්දැකීමේ මේ වීඩියෝ හදන්නේ. ඉතින් ඔයාලට මේ වගේ දේවල් පාවිච්චි කරලා ගොඩක්ම හොඳට earn කරන්න පුළුවන්. මම දන්නවා ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ට මගේ වගේ YouTube channel එකක් එහෙම නැත්නම් ගොඩක් හොඳ source එකක් නැහැ මේ වගේ link එක publish කරන්න. නිකම්ට හිතන්න ඔයා යන දවසම ඔයා පාවිච්චි කරන WhatsApp වගේ social media net එකක් තියෙනවා. ඔයාගේ Facebook profile එක තියෙනවා. මේකේ friends ලා ගොඩ දෙනෙක් ඉන්නවා. සමහර කෙනෙක් WhatsApp groups ගොඩක් ඇති. මේවෙත් ගොඩ දෙනෙක් ඉන්නවා. ඊළඟට මේ වගේ ඔයා දන්න තැන්වල ඔයාට පුළුවන් මේ විදිහට ඔයාගේ link එක share කරන්න මෙතන මෙල දෙය ගැන කියලා දීලා. මේ විදිහට ඔයාට ටික ටික පුළුවන් referrals ගන්න වැඩි කරගන්න. මේ විදිහට ඔයා join වෙන කට්ටිය වැඩි වුණාම ඔයාට payment එක නිකන් වැඩි වෙයි. Ebates අවුරුද්දට 4 පාරක් cashback කරනවා. ඒ කියන්නේ මාස 3කට වතාවක්. මේගොල්ලෝ සාමාන්‍යයෙන් cashback දෙන්නේ පෙබරවාරි 15 ඊට පස්සේ ආයෙ මාස 3කින් ඊට පස්සේ ආයෙ මාස 3කින් උදාහරණයක් විදිහට අගෝස්තු 15 දැන් ඊළඟ cashback එක එනවා.
මේ වගේ මාස 3න් 3ට තමයි මේගොල්ලෝ හරියට 15 වෙනිදාට එන විදියට මේගොල්ලෝ කෑෂ්බැක් එක කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මන්න PayPal වල සල්ලි අරගන්න නිසා මට සාමාන්‍ය 11 වෙනිදා විතර වෙද්දී සල්ලි හැම මාසෙම එනවා. 15 කෑෂ්බැක් එක තිබ්බට ඊට කලින් එනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ආරක්ෂිත සයිට් එකක්. මොකද මේක කරන්නේ Rakuten. එහෙම නැත්නම් Viber කම්පැනි එකට අධික කම්පැනි එකක් තමයි Ebates කියන්නේ. ඉතින් Viber කියන්නේ ගොඩක් ලෝකේ තියෙන ප්‍රසිද්ධ නම. ඉතින් Ebates කියන්නේ එතකොට බොරුවක් වෙන විදියක් නැහැ. අනිත් එක මම මේ විදිහ අතට සල්ලි අරන් තියෙන නිසා මට මේ ක්‍රමේ සම්පූර්ණයෙන්ම විශ්වාසයි. ඒතරවට ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා දැන් සල්ලි හොයන්න. පළවෙනි දේ එක වතාවේ කරන්න පුළුවන්. ඒක මං හිතන්නේ මාසයක් හෝ දෙකක් තමයි වැලිඩ් ඉන්නේ. ඒක නිසා පුළුවන් තරම් ඉක්මනට පල්ලෙහාදී ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් ගිහලා sign වෙන්න කැමති නම් මේකේ sign වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ $25ක බඩු ගන්න. එතකොට ඔයාලට කෙලින්ම $10ක් හම්බ වෙනවා. මටත් referral program එක හැටියට මටත් ගාණක් හම්බ වෙනවා. ඔයාලට පළවෙනිම එක නිසා ඔයාලට $12ක් හම්බ වෙනවා. විශේෂයෙන් මතක තියාගන්න මේවා කරන මිලදී ගැනීම නිකම් මිලදී ගන්න එපා. ඒ කියන්නේ කෙලින්ම ගිහලා රෙජිස්ටර් වෙච්ච ගමන් කෙලින්ම eBay එකට ගිහලා බඩු ගන්න යන්න එපා. ඒතර කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. ඔයාලට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම මේ Ebates app එක පාවිච්චි කරනවා mobile app එක පාවිච්චි කරනවා වගේ mobile phone එකේ ඔයාලට පුළුවන් වගේ phone එකට Play Store එකකින් ගිහලා මේ application එක download කරගන්න Ebates ලගේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම computer එකෙන් යනවා නම් Google Chrome එකෙන් වගේ යද්දී ඔයාලට පුළුවන් කෙලින්ම add-on එක පාවිච්චි කරන්න. මේ add-on එක browser එකට install කරගත්තට පස්සේ කරන්න තියෙන සුළු දෙයක් ඔයා eBay එකට ගියාට පස්සේ automatically ඔයාලට පෙනේ මේක රතු පාට වෙනවා. මේකට click කරලා මේක active කරන්න විතරයි තියෙන්නේ. ෆෝන් එකෙන් යනවා නම් ෆෝන් එකේ app එක හරහා යන්න ඕනේ. app එක හරහා යද්දී බය වෙන්න එපා. credit card වගේ දේවල් password එහෙම ගන්න. මේක සම්පූර්ණයෙන්ම secure. ඉතින් මේක හරහා ගිහලා ඔයාලට පුළුවන් මෙතනින් සල්ලි හොයන්න. මේ එන cashback ඔයාලට එනවා. දෙවෙනියට කිව්ව ක්‍රමය අර $10 ඔයාලට හම්බ වෙනවා. ටක් ගාලා ගිහලා $25ක බඩු ගත්තාම තුන්වෙනි ක්‍රමේ ඔයාලට referral හරහා earn කරන්න හැකියාව තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි කොහොමද PayPal හරහා ලංකාවට සල්ලි ගන්න කියලා. මේකට මම මේ විදිහට වීඩියෝ එකක් හදලා තියෙනවා. ඔයාලට බලන්න YouTube එකට ගිහලා SL GEEK PayPal කියලා search කරන්න. එහෙම නැත්නම් මම පල්ලේ description එකේ link එක දාලා තියන්න. මේකෙන් ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාවට සල්ලි ගෙන්නන්න පුළුවන් ඉතින් PayPal account එකක් හදන්නේ කොහොමද කියලා. හැබැයි මේ Ebates ලා PayPal විතරක් නෙමෙයි check මගිනුත් සල්ලි දෙනවා. මම එකපාර check එකක් ගෙන්න ගත්තා. මේ check එක මාරු කරන්න මට දවසක් දෙකක් විතර සෑහෙන කට්ටක් කන්න වුණා. ඒත් මාරු කරගෙන බැරි වුණා. මොකද ගොඩක් වෙලාවට මේ පිටරට එන බැංක් වලින් හම්බෙන check එකක් මාරු කරන්න, clear කරන්න ඒ check එකේ තියෙන ගානටත් වඩා මුදලක් යනවා වෙලාවකට. ඒක නිසා මේක ඉච්චර හොඳ ක්‍රමයක් නෙමෙයි. ඔයාලට PayPal හරහා සම්පූර්ණ ගාන වගේ අරගන්න පුළුවන්. පොඩි $5-10ක් කරනාම ඊටු සම්පූර්ණ ගානම වගේ අතර අරගන්න හැකියාව තියෙනවා. අවසාන ප්‍රශ්න තමයි මේ Ebates ලයි අපිට සල්ලි දෙන්නේ කියලා. මේක සමහර කියන පිරමිඩ් ක්‍රමයක් කියලා. මේක තරමක් ඇත්ත වෙන්න පුළුවන්. නමුත් මේකට ඊට වඩා දෙයක් තියෙනවා. ඇත්තටම මෙතනදී අපි ගියාට මේක හරහා බඩු ගන්න කියලා ඔයාලට අනිවාර්යයෙන්ම කියන්නේ නැහැ. මෙතනදී ඔයාලට එතන අදාළ කමිෂන් එක විතරයි හොයාගන්න කියන්නේ. කොහොමනත් ඔයගොල්ලෝ නිකමට හිතනවා සයින් වෙලා ඔයා $25ක බඩු ගත්තොත් එතන $25 කොහොමත් වියදම් කරන්න තිබ්බ එක. ඔයා eBay එකෙන් ගන්නකොට කොහොමත් eBay එකෙන්ම අරගන්නේ. හැබැයි මෙතනින් එහාට ගියට පස්සේ ඔයාට $25 වෙන වෙන කෙනෙක්ට තවත් $25ක් හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයා වියදම් කරන සල්ලි වලට ඊට වඩා දෙයක්. ඔයාට ප්‍රොඩක්ට් එකයි තව කෙනෙකුට ඒ සල්ලිත් හම්බ වෙලා. ඒ කියන්නේ ඔයා රිෆර් කරන කෙනෙක් $25ක් වියදම් කරොත් ඔයාට $25ක් කොහොමත් හම්බ වෙනවා. එයාට $12ක් හම්බ වෙනවා. සහ තවත් එයාට ප්‍රොඩක්ට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ ආදායම $37කුයි තවත් ප්‍රොඩක්ට් එකකුත් හම්බ වෙලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වල දැනගන්න ඇති කියලා Ebates ගැන අහ ප්‍රශ්න ටික ගොඩ දෙනෙක් ප්‍රශ්නයක් කියලා තිබුණේ ඇයි මේගොල්ලෝ සල්ලි දෙන්නේ කියලා. ගොඩ දෙනෙක් මේක විශ්වාස කරන්නේ නැහැ. නම මම අත්දැකීමෙන් දන්නවා මේකේ සල්ලි ලැබෙනවා කියලා. ඉතින් ඊමණි ගැන ගොඩක් වීඩියෝස් මම මේ channel එකේ කතා කරනවා. තාමත් subscribe කරමු නැති කෙනෙක් නම් මතතු පල්ලේ තියෙන රතු පාට subscribe button එක දැම්ම click කරලා subscribe කරන්න. ඊළඟ cashback එකේ තියෙන අගෝස්තු වල ඔයගොල්ලන්ට මේකට කාලේ මදි. ඔයගොල්ලන්ට තියෙන ඊළඟ cashback එකට උත්සාහ කරන්න. ඒ කියන්නේ නොවැම්බර් වල තියෙන cashback එකට ඉතින් දැන් ඉඳන් උත්සාහ කරන්න. ඔයාලා නොවැම්බර් වල ලොකු ගාණක් හොයාගන්න පුළුවන්. ඒ දැන් ඉඳන් උත්සාහ කරගත්තොත් ඒ වගේ මේ වීඩියෝ පුළුවන් තරම් share කරන්න ඕනේ. දැන් යාළුවෝ දැනගන්න. එතකොට ඒගොල්ලන්ට පුළුවන් මේ Ebates කරලා සම්පූර්ණයෙන්ම දැනගන්න. මේ වීඩියෝ නඩපොට ගොඩක් ස්තුතියි. අපි තවත් වීඩියෝ එකකින් හැම එකක් ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි SL GEEK තවත් වීඩියෝ එකකින් හමු වෙමු.